ආයුබෝවන් අද වීඩියෝ එක තුලින් ඔබේ අලුත් උපන් දරුවාගේ ගුඩුස් යැවීම ගැන දැනගත යුතු කාරණා කිහිපයක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මව්කිරි බීමත් සමගම ඔබේ බිරිඳාගේ බඩේ එකතු වන වාතය එහෙම නැත්නම් ගෑස් ඉවත් කිරීම ගුඩුස් යැවීම ලෙස සරලව හඳුන්වා දෙන්න පුළුවන්. අලුත් උපන් බිරිඳුන් අතර ගුඩුස් යැවීම හා සම්බන්ධ ප්‍රශ්න බොහෝ සුලභව දක්නට ලැබෙනවා. ගුඩුස් ප්‍රශ්න වලට බොහෝ හේතු වන්නේ මව්වරුන් අතර නිවැරදිව ගුඩුස් යැවීමට නිසි අවබෝධයක් නැතිකම කියන කාරණය වාට්ටුවලදී අපට තේරුම් යන කරුණක්. සෑම කිරි වේලකටම පසුව අනිවාර්යෙන් ඔබේ දරුවාට ගුඩුස් යැවීම සිදු කළ යුතු වෙනවා. ඒ සඳහා ප්‍රධාන වශයෙන් භාවිතා කළ හැකි ක්‍රම දෙකක් තමයි මේ රූප සටහන් වලින් පෙන්වා දෙන්නේ. මේ ක්‍රම හරහා දරුවාගේ ආමාශයේ එකතු වන වාතය සුළු තෙරපීමක් ලබා දීමෙන් ඉවත් කිරීම තමයි සිදු වෙන්නේ. මවගේ නිසි පුහුණුවත් සමග තම දරුවාට නිසියාකාරයෙන් ගුඩුස් ගිය බව පහසුවෙන් දැනගන්නට පුළුවන්. ගුඩුස් නිවැරදිව යැවීමෙන් කිරි වමන යාම, බඩ පුරවා දැමීම වැනි තත්ත්වයන් මගහරවා ගත හැකි අතර එය දරුවාගේ ජීර්ණ පද්ධතියේ නිසි ක්‍රියාකාරීත්වයට ඉතා වැදගත් වෙනවා. මීළඟට අපි බලමු නිසි ආකාරයෙන් ගුඩුස් කියපු නැති දරුවෙකු හඳුනාගත හැකි සුලභ ලක්ෂණ මොනවාද කියලා. මුලින් සඳහන් කර පරිදි කිරි වමනේ දැමීම, ඊළඟ කිරිවීර ප්‍රතික්ෂේප කිරීම, ඉත අපහසුවෙන් බඩ අඹරවමින් ඇඬීම, නිතර ස්වල්ප ප්‍රමාණ වලින් මල පහ කිරීම ඒ අතර වෙනවා. ගුඩුස් යැවීම හා සම්බන්ධ ගැටලුවලදී වෛද්‍ය නිර්දේශ මත භාවිතා කළ හැකි ඖෂධ මගින් බිරිඳුන්ට සහනයක් ලබා දිය හැකි බවත් අවසාන වශයෙන් මතක් කරන්නට කැමැතියි. බොහොම ස්තුතියි.